හරි. ඔයා කරන යම්කිසි දෙයක් සාර්ථක වෙනවා කියන්නේ ඒක අවසානය නෙමෙයි පුතේ. ඒ වගේම තමයි ඔයා කරන යම්කිසි දෙයක් අසාර්ථක වෙනවා කියන්නේ දරුණු මාරාන්තික දෙයක් නෙමෙයි. එහෙනම් අපි මොකද්ද කරන්න? අත්දැකීම් ලැබමින් දවසින් දවස ධෛර්යයෙන් ඉස්සරහට යන එක තමයි අපි කරන්නේ. මේක ජීවිතේ එක්ක ICT පන්තිය. හරි. ඔයා කරන යම්කිසි දෙයක් සාර්ථක වෙනවා කියන්නේ ඒක අවසානය නෙමෙයි පුතේ. ඒ වගේම තමයි ඔයා කරන යම්කිසි දෙයක් අසාර්ථක වෙනවා කියන්නේ දරුණු මාරාන්තික දෙයක් නෙමෙයි. එහෙනම් අපි මොකද්ද කරන්න? අත්දැකීම් ලැබමින් දවසින් දවස ධෛර්යයෙන් ඉස්සරහට යන එක තමයි අපි කරන්නේ. මේක ජීවිතේ එක්ක ICT පන්තිය.